ඔයාලා තාම අපේ subscribe කරලා නැත්නම් පාද බටනේ click කරලා දැම්ම subscribe කරන්න. ඒ වගේම පාසිනෝ click කරලා අලුතින් upload වෙන අපේ video එවලින් බලා ගන්නත් පුළුවන්. කැබිනට් මණ්ඩලයේ අත්හිටුවීමට අභියාචන අධිකරණය විසින් නිකුත් කරන ලද අතුරුදහනම් නියෝගයට අනුව සියලුම අමාත්‍යවරුන්ගේ දුරකථන ඉන්ධන ඇතුළු සියලුම දීමනා කපාහැර තිබෙන අතර පෞද්ගලික කාර්ය මණ්ඩලවලට ගෙවන ගෙවීම්ද තාවකාලිකව අත්හිටුවීමට නියෝග කර තිබෙනවා. මේ බව ප්‍රකාශ කරන අග්‍රාමාත්‍ය ලේකම් එස් අමරසේකර මහතා වැඩිදුරටත් සඳහන් කරන්නේ මේ හේතුකාරණා හේතුවෙන් කැබිනට් මණ්ඩලවල අනුමැතිය අවශ්‍ය අවස්ථාවල ලබා ගැනීමට නොහැකි වීම හේතුවෙන් ගැටලුකාරී තත්ත්වයන්ද ඇතිවිය හැකි බවයි. එමෙන්ම සියලුම අමාත්‍යංශ මේ වන විට පොලිස් විශේෂ කාර්ය බළකා ආරක්ෂාව යටතේ රැගෙන තිබෙනවා.